අයියේ. අද අද පොඩ පොඩ මේ මගේ පුද්ගලික ප්‍රශ්නයකට පොඩි කම්ප්ලේන් එකක් දාන්න ආවේ. කම්ප්ලේන් එකක් දාන්නද විමර්ශනයක් දාන්නද? ආවා ඉතින්. ඒ කියන්නේ මොකද හේතුව විමර්ශන? මෙහෙමනේ අයියා, ඉතින් විමර්ශනයක් කරන්න ආවා ඉතින් හැම එකම දාන්න ඕනේ නෑනේ. මොන වගේ එකද? ඔබතුමියට විරුද්ධවද දාලා තියෙන්නේ නැත්නම් ඔබතුමා? නෑ නෑ, මම විමර්ශනයක් දාන්න ආවා. විමර්ශන දාන්න. ඒ කියන්නේ මේ අර පරණ මේ ඉස්සෙල්ලා තිබ්බ ප්‍රශ්නේමද නැත්නම් අලුත් එකද? නෑ නෑ. ඒ අලුත් එකද? අපිට මතක මේක ඉස්සෙල්ලත් ඔබතුමිය ගියා නිකන් ලොකු ෆයිල් මිටියක් අරගෙන එහෙම ගොඩාක් කතන්දර. දැන් ඒක මේ පාර නෑ හැබැයි මයි ෆයිල් එක මට. ෆයිල් නෑ, ෆයිල් ටික එහෙනේ අයියා තියෙන්නේ. ඔව් දැන් ඒක ඉවරද එතකොට? ඒකත් තාම යනවා, ඒ විමර්ශනත් ඒ විමර්ශන කටයුතුත් යනවා. ඉතින් මේ ආයේ මං වෙන මං කම්ප්ලේන් එකක් දාන්න තමයි අද ආවේ. පැය ගාණක් තිස්සේ. පැය ගාණක් ලිව්වා අයියා ඉතින්. නෑ කම්ප්ලේන් එක. කාට විරුද්ධවද? ඉදිරියේදී බලමුනේ. ඒ කියන්නේ ඔබතුමියගේ ක්ෂේත්‍රයේ අයටමද නැත්නම් වෙන? නෑ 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 නෑ, එහෙම මොකුත් නෙමෙයි, ඉදිරියේදී කියන්නම්. ගිහින් එන්න. ඕකේ.